උපාසක ඇත්තෝ හැමෝම එක පැත්තකට හිටියට කමක් නෑ. හැබැයි මේ ඉඩ තියෙනව ඕන තරම්. නැත්නම් හේවිසි ගහලා හාමුදුරුවෝ වඩම්ම ගන්න අමාරුයි. ඒ එනකොට තේරෙන ඕනේ හේවිසි අයට එන්න අමාරුයි කියලා. ඉතින් ඒ වෙලාවට එහෙම නැතුව පොඩ්ඩක් ඉඩ අරගෙන ඉඩ දීලා පොඩ්ඩක් ඉඩ හදාගන්න, නැත්නම් අමාරුයිනේ. නැත්නම් අර හේවිසි ගහනකොට අර බෙරේට ගහන ලීය වදින්න පුළුවන් මූණේ කටේ. ඒව ඉතින් හරි සරල දේවල්. ඊට වඩා විධිමත් වෙන්න ඕනි. දෙපැත්තට ගිහිල්ලා පිළිවෙලට ඉඩ හදාගන්න. හොඳයි, දැන් අපි බලාපොරොත්තු වන්නේ ආර්යකාන්ත සීලය සමාදන් වෙච්ච ඔබ හැම දෙනාටම ආශිර්වාද ප්‍රාර්ථනා කරලා තව පොඩ්ඩක් බලන්න පොඩ හරින් හරින් අර අරක ගේන්න මේක මදි වෙයි. ආශිර්වාද පිරිත් ධර්මයේ දේශනා කරන්න බලාපොරොත්තු වන්නේ. ඒ අනුව අද දවසේ මේ ආශිර්වාද පිරිත් ධර්මයේ දේශනා කරන හාමුදුරන් වහන්සේලාට පරිස්කාර පූජාවක් බාර අරගෙන තියෙන අපේ නයනා සෝමලතා උපාසිකාවත්, ඒ වගේම දුලංගි හතමුණගේ කියන අය නයනා සෝමලතා උපාසිකාව තමන්ගේ ආයුපාල කුලතුංග පියතුමාට පින් දෙන්න, පී.වී. ආර්යවතී මෑණියන්ට පින් දෙන්න, හේමකාන්ති කුලතුංග සහෝදරියට පින් දෙන්න, දක්ෂිණ මුණසිංහ පුතුණුවන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කරගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම දුලංගි හතමුණගේ මහත්මිය බලාපොරොත්තු වෙනවා වසර 20කට පෙර මිය ගිය එච් හෙන්රි සෝමපාල පියාණන්, මෑණියන් එච්.ඩබ්ලිව් ඥානවති මහත්මිය, ඒ වගේම සහෝදරයා ප්‍රසන්න බුද්ධික හතමුණගේ, ඒ වගේම බාප්පා මෛත්‍රීපාල ජයවර්ධන කියන අයට පින් දෙන්න. ඒ හැම දෙනාටම පින් අනුමෝදන් කිරීම පිණිස අපි සාදුකාරයක් පවත්වමු. දැන් මේ වෙලාවේ ගෞරවනීය හාමුදුරන් වහන්සේලා ඔබට ආශිර්වාද පිණිස පිරිත් ධර්මයේ දේශනා කරાવી. ඒ වගේම පිරිත් ධර්මයේ අවසානයේ පුළුවන් තරම් වෙලාවක් අරගෙන පිරිත් නූල් ගැට ගසාවි. මොකද අපිට කාලය ඉතා සීමිත නිසා. හොඳයි, දැන් ඒ සඳහා ඔබට බුද්ධ ආදී රත්නත්‍රයේ ආශිර්වාදය, සියලු දෙවියන්ගේ රැකවරණය, දේව ආශිර්වාදය ලැබේවා. ජයශ්‍රී මහ බෝ හාමුදුරුවන්ගේ, දළදා හාමුදුරුවන්ගේ ශ්‍රී පාද පද්මේ ශ්‍රී දන්ත ධාතුන් වහන්සේලාගේ ආශිර්වාදය, ආනුභාවය, රැකවරණය ලැබිලා ඔබට නිදුක්ව නිරෝගීව චිරාත් කාලයක් යෙහෙන් ජීවිතය ගත කරන්න ශක්තිය, ධෛර්යය, වාසනාව උදා වේවා කියන ආශිර්වාදයෙන් පිරිත් ධර්මයේ දේශනා කරනවා. හැමදෙනාම ශ්‍රවණය කරමු, සජ්ජායනා කරමු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා ඉතිපිස්සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූ සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ। ඥාය පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති තේන සච්ච වජ්ජේන පාතු ත්වං ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං රතනත්තයං ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං යානීද භූතානි සමාගතානි භුම්මානි වායානිව සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ඡ සුනන්තු තස්මාහි භූතානි සාමේත සබ්බේ මෙත්තං කරෝත. දිවාච රත්තෝ ච හරಂತಿ ඒ බලින් තස්මාහි නේ රක්ඛත. යං කිංචි විත්තං ඉදවා හුරං වා සග්ගේසු වා යං රතනං නනෝ සමං අත්ථි තථාගතේන ඉදං පි බුද්ධේ. khයං විරාගං අමතං පනීතං යදජ්ජගා සක්‍ය මුනි සමාහිතෝ නතේන ධම්මේන සමත්ති කිංචි රතනං පනීතං ඒතේන සච්චේන යං බුද්ධ සෙට්ඨෝ පරිවන්නයි සුචින් සමාධිමානං තරිකඤ්ඤ සමාධිනාතේන සමෝන විජ්ජති ඉදං පි ධම්මේ රතනං සච්චේන සුවත්ති හෝතු යේ පුග්ගලා අට්ඨ සතං පසත්තා චත්තාරි ඒතානි යුගානි හොಂತಿ තේ දක්ඛිනෙය්‍යා සුගතස්ස ශාවකා ඒතේ සුදින්නානි මහප්ඵලානි ඉදං පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන යේ සුප්පයුත්තා මනසා දල්හේන නික්කාමිනෝ ගෝතම සාසනම්හි තේ පත්ති ලද්දා මුදා නිබ්බුතිං භුංජමානා ඉදං පි සංඝේ රතනං පනීතං ඒතේන යතින්ද කීලෝ පඨවිං සිතෝ සියා චතුප්පි වාතේපි අසංපකම්පියෝ තතෝපමං යෝ අරිය සච්චානි අවෙජ්ජ පස්සති ඉදං පි සංඝේ රතනං පනීතං ඒතේන යේ අරිය සච්චානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපි තේ හොන්ති භුසප්පමත්තා නතේ භවං ඉදං පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති. සහාවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවಂತಿ සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලබ්බතං වාපි යදත්ථි කිංචි චතුහපායෙහි ච විප්පමුත්තෝ චචාපිටාන ඉදං පි සංඝේ රතනං පණීතං ඒතේන සච්චේන කිංචාපි සෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේත සෝ තස්ස පටිච්ඡාදාය අබබ්බතා දිට්ඨ පදස්ස උත්තා ඉදං පි සංඝේ ඒතේන සච්චේන සුවත්ථි හෝතු අනප්පකුම්භේ යථා පුස්සිතග්ගේ ගිම්හාන තතෝපමං ධම්ම වරං අදේසයි නිබ්බාන ගාමින් පරමං ඉදං පි බුද්ධේ රතනං පණීතං ඒතේන සච්චේන වරෝ වරඤ්ඤෝ වරදෝ වරාහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේ ඉදං පි බුද්ධේ රතනං පණීතං ඒතේන සච්චේන කීනං පුරාණං නවං නත්ථි සම්භවං විරත්ත චිත්තායතිකේ තේ කීන බීජා විරුල්ලිච්ඡන්දා නිබ්බන්ති ධීරා. ඉදං පි සංඝේ රතනං පණීතං ඒතේන සච්චේන. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානිව තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානි තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානිව තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම. කරණීය මත්ත කුසලේන යං තං සක්කෝ ජෝච සෝජෝච සුවචෝ චස්ස මුදුවන තිමානි සන්තුස්ස අප්පකිච්චෝ ච සල්ලුක උත්ති සංද්‍රින්ද්‍රියෝ ච නිපබෝ ච අප්පගබ්බෝ නච කුත්තං සමාචරේ කිංචේන විඤ්ඤෝ පරේ උපවද සුඛිනෝ වාខេමිනෝ හොන්තු සබ්බේ සත්තා. නේකේචි පාන භූතත්ති තසාවා ථාවරාවා අනවශේෂ දීඝාවායේ මහන්තාවා මජ්ජි දිට්ඨාවා ඒව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති භූතාවා සම්භවේසීවා සබ්බේ. සත්තා භවන්තු නපරෝ පරං නිකුප්පේත නාති මඤ්ඤේත කත්ත ව්‍යාරෝසනා පටිඝ සංඥානාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත එවං පි සබ්බ භූතේසු මාන සංභාවයේ අපරි මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සංභාවයේ ඌර්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං බ්‍රහ්මමේතං විහාරං ඉදමා වූ දිට්ඨිං ච අනුපගම්ම දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු පුනරේති තේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු ඒතේන සබ්බ රෝගෝ විනස්සතු තණ්හං කරෝ මහා වීරෝ සරණං කරෝ ලෝකහිතෝ දීපංකරෝ ජුතින්ධරෝ කොණ්ඩඤ්ඤෝ. සුමනෝ සුමනෝ ධීරෝ රේවතෝ රති වඩ්ಢනෝ සෝභිතෝ ගුණ අනෝමදස්සී ජනොත්තමෝ පදුමෝ ලෝක නාරදෝ අර සාරථි පදුමුත්තරෝ සත්ථසාරෝ සුමේධෝ අග්ග සුජාතෝ සබ්බ ලෝකග්ගෝ පියදස්සී නරාසභෝ අත්ථදස්සී සිද්ධත්ථෝ අසමෝ ලෝකේ තිස්සෝ වරද සංවරෝ පුස්සෝ වරද විපස්සී ච අනූපමෝ සිඛී සබ්බහිතෝ සත්තා වෙස්සභූ කකුසන්ධෝ සත්ථවාහෝ කෝණාගමනෝ කස්සපෝ සිරි සම්පන්නෝ ගෝතමෝ තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු ආරෝග්ගේ සුඛේන චාති මහා කාරුණිකෝ නාථෝ පූරෙත්වා පාරමී සබ්බාපත්තෝ සම්බෝධි මුත්තමං ඒතේන හෝතු තේ ජය මංගලං ජයන්තෝ බෝධියා මූලේ සක්‍යානං නන්දි එවං තුයං ජයෝ හෝතු ජයස්සු ජය මංගලං සක්කත්වා බුද්ධ රතනං ඕෂධං හිතං දේව මනුස්සානං බුද්ධ තේජේන සොත්තිනා නස්සන්තු. දුක්ඛා වූපසමෙන්තු තේ සක්කත්වා ධම්ම රතනං ඕෂධං පරිලා වූපසමනං ධම්ම තේජේන සොත්තිනා නස්සන්තු භයා වූපසමෙන්තු තේ සක්කත්වා සංඝ රතනං ඕෂධං ආහුනේය්‍යං පාහුනේය්‍යං සංඝ තේජේන සොත්තිනා නස්සන්තු රෝගා උපසමෙන්තු තේ යං කිංචි රතනං ලෝකේ විජ්ජති විවිධා පුතු රතනං බුද්ධ සමං නත්ථි යං කිංචි රතනං ලෝකේ විජ්ජති විවිධා පුතු රතනං ධම්ම සමන්නත්ති යං කිංචි රතනං ලෝකේ විජ්ජති විවිධා පුතු රතනං සංඝ සමං භවන්තු තේ නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං ඒතේන හෝතු තේ ජය මංගලං නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්තන්තරායෝ සුඛී දීඝා භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ සංඝානුභාවේන සදා සොත්ති නක්ඛත්තයක්ඛ භූතානං පාපග්ගහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේසං නක්ඛත්තයක්ඛ භූතානං පාපග්ගහ නිවාරණා පරිත්තස්සානුභාවේ හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්තයක්ඛ භූතානං පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤං තං චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං.. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. දැන් හැමදෙනාම පිරිත් නූල් ගැට ගැස ගැනීම සඳහා පිළිවෙලට ඇවිල්ලා ගැට ගහගෙන ගිහිල්ලා වාඩි වෙන්න. ඒ අතරතුර මේ උදාාරතර පින්කමේ පරිස්කාර පූජාවක් බාරගෙන කටයුතු කරන නයනා සෝමලතා අපේ උපාසිකා මාතාවටත්, දුලානි හතමුණගේ දියණිය ඇතුළු ඒ පවුලේ හැම දෙනාටමත් අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ සිද්ධ කරගත්තා වූ උදාාරතර කුසලය හැමෝම නිශ්ශබ්ද වෙන්න, කතා කරන්න අවශ්‍ය නෑ. පිරිත් නූල්නේ ගැට ගහන්නේ. කටේ නෙමෙයි ගැට ගහන්නේ. නිහඬ වෙන්න. නිශ්ශබ්දව අපි පිළිවෙලට ඇවිල්ලා පිරිත් නූල් ගැට ගහගමු. නේ එහෙම හොඳයිනේ. සිද්ධ කරගත්තා උදාාරතර කුසලය ආයුපාල කුලතුංග පියතුමාටත්, පී.වී. ආර්යවතී මෑණියන්ටත්, හේමකාන්ති කුලතුංග සහෝදරිය ඇතුළු ඒ හැම දෙනාටම අනුමෝදන් කරමු. ඒ වගේම එච් හෙන්රි සෝමපාල මහත්මයා පියාණන්, ඒ වගේම මෑණියන් එච්.ඩබ්ලිව් ඥානවතී උපාසිකාව, ඒ වගේම සහෝදරයා ප්‍රසන්න බුද්ධික හතමුණගේ, ඒ වගේම මෛත්‍රීපාල ජයවර්ධන බාප්පා ඇතුළු මේ මිය පරලොව ගිය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් කරමු. ඒ හැම දෙනාම මේ පින් අනුමෝදන් වේවා. සංසාර ජීවිත සුවපත් කරගෙන බුදුන් දැක නිවන් දකින්න මේ පින් හේතු වේවායි හැමෝම සාදු කියලා ප්‍රාර්ථනා ඇති කරගන්න. ඒ වගේම දක්ෂිණ මුණසිංහ පුතුණුවන්ටත්, නයනා සෝමලතා උපාසිකාවටත්, දුලංගී හතමුණගේ මහත්මිය ඇතුළු ඒ පවුලේ හැම දෙනාටම මේ උදාාරතර කුසලයේ ආශිර්වාදයක් වේවා. නිදුක්ව නිරෝගීව චිරාත් කාලයක් යෙහෙන් ජීවිතය ගත කරන්න සුවපත් කායික මානසික නිරෝගිමත් ජීවිතයක් ලැබේවායි මේ පිරිත් ධර්මයේ ආශිර්වාද බලයෙන් හේතු වේවායි අපි ප්‍රාර්ථනා ඇති කරනවා. පිරිත් ධර්මයේ ශ්‍රවණය කළ ආර්යකාන්ත සීලය සමාදන් වෙච්ච ඔබ හැම දෙනාටමත් කායික මානසික නිරෝගීතාවයෙන් යුක්ත සුපසන් ජීවිතයක් ලැබේවායි අපි ආශිර්වාද ප්‍රාර්ථනා ඇති කරනවා. ඒක පූජා කරන්න. එකක් පූජා කරන්න ඔහේ. දැන් ඉතින් පූජා කරන්න. දුසර මේක අත ගහගන්න. ඔය පැත්තෙන්, අර පැත්තෙන්. අර මේ හාමුදුරුවෝ පූජා කරාද? ඈ පූජා කරා? හොඳයි. එහෙම මොකටද? එන්න කට්ටිය මෙන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්තන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්තන්।